මේ වෙනකොට ශ්‍රී ලංකාව ඇතුළේ ඉන්න ගොඩක් දෙනෙක්ට මොබයිල් ෆෝන් එකක් එහෙමත් නැත්නම් ලැප්ටොප් එකක් කම්පියුටර් එකක් කියන එක සුලභ දෙයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ ශ්‍රී ලංකාව ඇතුළේ වගේම ග්ලෝබලි මේ වෙනකොට අන්තර්ජාලය ඇක්සස් කිරීම ශීඝ්‍රයෙන් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේක අපේ සැලකිය යුතු වර්ධනයක් බලා ගන්න පුළුවන්කම ලැබුණේ කොරෝනා පැන්ඩමික් එකට පස්සේ. මොකද කොරෝනා කාලෙත් එක්ක ගොඩක් කට්ටිය ගෙදරින් ඉඳන් වැඩ කරන්න පටන් ගත්තා, සෝෂල් මීඩියා වැඩිපුර යූස් වෙන්න පටන් ගත්තා. පාසල් ළමුන්ගේ අතට පවා මේ වෙනකොට මොබයිල් ෆෝන්ස් ඇවිල්ලා තියෙනවා මේ කොරෝනා පැන්ඩමික් එක පහුවෙනවත් එක්කම. ඉතින් මේත් එක්කම අන්තර්ජාලය ඇක්සස් කිරීම මෙන්න මේ දේවල් වැඩි වෙනවත් එක්කම අපි සයිබර් ආරක්ෂණය පිළිබඳව ගොඩක් ලොකු අවධානයක් යොමු කරන්න අවශ්‍ය කාලයක් බවට මේ කාලේ පත් වෙලා තියෙනවා. මොකද ගොඩක් වෙලාවල් වලදී අපි දැකලා තියෙනවා මෙන්න මේ ජංගම දුරකථනවල තියෙන පුංචි වැරදි අඩුපාඩු එහෙමත් නැත්නම් අපි ඒක පාවිච්චි කරන විදිහ අනුව ගොඩක් දෙනෙක් තමන්ගේ ජීවිතය පවා නැති කරගන්න තත්ත්වවලට පත් වෙලා ඉන්නවා. ඒවට ඕන තරම් උදාහරණ අපිට මේ වෙනකොට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෑතකම් වෙච්ච මෙන්න මේ ගණයට වැටෙන අපරාධයක් විදිහට සලකලා තියෙනවා. ඔයාලට මතක ඇති පන්සලක යම්කිසි සිදුවීමක් වුණා ස්ත්‍රීන් දෙදෙනෙක් සහ හාමුදුරු නමක් එක්ක ඒ දේ වීඩියෝ කරලා අන්තර්ජාලයට මුදා හැරලා තියෙනවා. ඉතින් මේ මුදා හැරපු එක Facebook වගේ සමාජ ජාල මාධ්‍ය ඔස්සේ ඉතාම ශීඝ්‍රයෙන් පැතිරීගෙන ගියා. මේ වෙනකොට ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරලා ගොඩක් දෙනෙක් තමන්ගේ ළඟ තියාගෙන ඉන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මේ වීඩියෝ කරලා අන්තර්ජාලයට මුදා හැරීම අපරාධයක් විදිහට තමයි ඇත්තරම නීතිය ඉදිරියේදී මේ ක්‍රියාව බලපාන්නේ නැතුව කිසිම විදිහකින් පන්සලේ හාමුදුරුවන්ටවත් අර ගෑනු ළමයි දෙන්නටවත් මේකේ බරපතල වැරද්දක් කියන්නේ නැහැ. හැබැයි මේක වීඩියෝ කරලා අන්තර්ජාලයට මුදා හැරපු එක පරිගණක අපරාධ අංශයට තමයි මේක යොමු වෙන්නේ. ඒ වගේම පරිගණක අපරාධයක් විදිහට තමයි මේකත් දකින්නේ. ඉතින් මෙන්න මේ වගේ දේවල් වෙනකොට මෙන්න මේ වගේ දේවල් වෙන කාලෙදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ අපේ සයිබර් ආරක්ෂාව කොහොමද තවදුරටත් ටිකක් තද කරලා තියාගන්න කියන දේවල් ගැන. ඉතින් අන්න ඒ දේවල් පිළිබඳව තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරනවා මේ සයිබර් ආරක්ෂාව දැඩි කරගන්නේ කොහොමද, ඔයාලා වටපිටේ ඉන්න දේවල් වලින් බේරෙන්නේ කොහොමද, මේ සයිබර් සිකියුරිටි සම්බන්ධ ගොඩක් දේවල් අද අපි කතා කරනවා. ඒ වගේම ඔයාලට සයිබර් ආරක්ෂාව තර කරගන්න අවශ්‍ය වෙන ටිප්ස් 6ක් මම අද ඔයාලට දෙනවා. ඉතින් චුට්ටක් ඉන්ට්‍රෝ එකේ කතා කරා වැඩි වුණා. ඉතින් අපි වැඩි කතා බහ නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් Master Tech YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ තියෙන social media tech yard page එක Master Tech TikTok account එක, ඒ වගේම නදිරි දේශන් official Instagram page එකත් අනිවාර්යෙන්ම like එකක් දාලා follow එකක් දාලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි කතා කරන එක චුට්ටක් නවත්තලා අපි යමු වීඩියෝ එකට. අද අපි කතා කරමු කොහොමද සයිබර් ආරක්ෂාව තර කරගන්නේ ඔයාලා වටේ තියෙන. ඉතින් ඇත්තටම ඉන්ට්‍රෝ එකේ චුට්ටක් වැඩිපුර කතා කරේ මේ මෑතක සිදුවෙච්ච කාරණාවක් එක්ක. හැබැයි මේ මෑතක සිදුවෙච්ච කාරණාව එක එල්ලේම අපේ මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. හැබැයි මේ වෙච්ච වැඩේ සයිබර් අපරාධ ගණයට තමයි වැටෙන්නේ. කොහොම හරි මේ වීඩියෝ එක ලීක් වෙලා තියෙනවා. ඉතින් ලීක් වෙච්ච එක ගොඩක් කට්ටිය ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. අන්න ඒ වගේ ප්‍රශ්නත් එක්ක මේකේ වැරදි පැත්ත ගොඩක් වෙලාවට මේ වීඩියෝ කරපු කට්ටියට යොමු වෙන්න තියෙන අවස්ථාව අතිශයම වැඩි. ඉතින් ඇත්තටම ඒක ගැන පොඩි බ්‍රීෆ් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නේ. ඒක ගැන ඔයාලට තියෙන අදහස පොඩ්ඩක් වෙනස් කරන්න. කොහොම වුණත් අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ සයිබර් ආරක්ෂාව කොහොමද ඔයාලගේ මොබයිල් ෆෝන් එක, කම්පියුටර් එක, ටැබ් එක, ලැප් එක මේ වගේ දේවල් සයිබර් ප්‍රහාර වලින් එහෙමත් නැත්නම් සයිබර් ඇටැක්ස් වලින් කොහොමද බේරගන්නේ. ඉතින් ඒකට ෆලෝ කරන්න ඕන ටිප්ස් 6ක් තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් පළවෙනි එක තමයි ඔයාලා පාවිච්චි කරන පාස්වර්ඩ් එක. මැෂින් එකකට වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් PC එකකට, ෆෝන් එකකට, ලැප් එකකට, ටැබ් එකකට, iPad එකකට මොනම දෙයකක පාස්වර්ඩ් එකක් යූස් කරත් ඒ පාස්වර්ඩ් එක ගොඩක් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් විදිහට යූස් කරන්න මතක තියාගන්න. මොකද ඔයාගේ පාස්වර්ඩ් එක ඇත්තටම සිම්පල් වෙන්න මේ සයිබර් ඇටැක්ස් දෙන කට්ටියට, එහෙමත් නැත්නම් ෆිෂිං අනම්මනම් දේවල් කරන්න ලෑස්ති වෙලා ඉන්න කට්ටියට ඔයාව ඇක්සස් කරන්න තියෙන හැකියාව
තවත් ලේසි වෙනවා. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම Gmail එකකට, Facebook account එකකට, Instagram account එකකට, TikTok account එකකට වගේ mobile phone එකට පවා ඉතාමත් හොඳ strong password එක use කරන්න මතක තියාගන්න. මේක අත්‍යවශ්‍ය වෙන පළවෙනි කාරණාව තමයි මෙන්න මේ strong password එකක් use කරන එකේ benefits. එහෙමත් නැත්නම් strong password එක use කරපුවාම මේක බිඳ හෙලන්න, එහෙමත් නැත්නම් password එක කඩන්න ඇත්තටම ලොකු ප්‍රයත්නයක් දරන්න ඕනේ. ඒ වගේ ඇත්තටම කිව්වොත් සමහර password තියෙනවා අවුරුදු ගානකට කඩන්න බෑ. අන්න ඒ වගේ password එකක් use කරොත් ඔයාලට පුළුවන් මේ cyber attacks වලින් එන මූලික පියවරයන් ටික වළක්වා ගන්න. ඊට අමතරව ඊළඟ දේ තමයි මෙන්න මේ two factor authentication facility එක. ගොඩක් Gmail වල ඒ වගේම Facebook accounts වලට දීලා තියෙනවා මේ වෙනකොට two factor authentication කියලා පොඩි option එකක්. ඒ කියන්නේ ඔයාලගේ machine එකකින් Facebook එකට log වෙනකොට, Gmail එකකට log වෙනකොට ඔයාලගේ phone එකටත් message එකක් එනවා. ඒ phone එකේ message එක ඔයාලා හරියට enter කරොත්, එහෙමත් නැත්නම් එන code එක හරියට screen එකට enter කරොත් විතරයි ඒ Gmail එක, ඒ Facebook account එක එයාලට access කරන්න පුළුවන් වෙන්නේ. අන්න ඒ හින්දා මතක තියාගන්න Gmail එක, Facebook account එක ඕනම දෙයක ඔයාලා පාවිච්චි කරන ඕනම account එකක මේ වෙනකොට two factor authentication facility එක තියෙනවා. ඒක on කරගන්න, ඒක on කරලා setup කරගෙන තියාගන්න. ඔයාලා ඒක setup කරන්න දන්නේ නැත්නම්, ඒක තියෙන්නේ කොහෙද කියලා හොයාගන්න දන්නේ නැත්නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එක කරන්නම් two factor authentication එක කොහොමද Gmail වලට, Facebook account වලට on කරගන්නේ කියන දේ ගැන. ඒ වගේම තමයි ඔයාලා දන්නවා iPhone එකකට නම් සමහර වෙලාවල් වලට අප්ඩේට් එකක් එනකොට, ඒ වගේම Android phone වලටත් අප්ඩේට් එකක් එනකොට ඒ Android system එකේ, ඒ වගේම iOS system එකේ කලින් තිබුණු bugs, ඒ වගේම security issues fix කරලා තමයි ඒගොල්ලෝ එවන්නේ. ඔයාලගේ mobile phone එක, ඒ වගේම PC එක එතනින් එහාට ගියපුවාම හැම ඇප් එකක්ම up to date අප්ඩේට් කරලා තියාගන්න මතක තියාගන්න. මොකද මේ cyber attacks වලින් බේරෙන්න තියෙන ඊළඟ simple step එක තමයි මෙන්න මේ දේවල් ටික හරි up to date අප්ඩේට් කරලා තියාගන්න එක. මොකද සාමාන්‍යයෙන් Facebook එකක bug එකක් හොයාගත්තට පස්සේ ඒ bug එකෙන් account එකක් hack වෙන්න පුළුවන් කියලා ඒ ආයතනය identify කරගත්තට පස්සේ ඒ bug එක fix කරලා ඒගොල්ලෝ අප්ඩේට් එකක් release කරනවා. ඒ අප්ඩේට් එක අපි phone එකට හරි අපේ machine එකකට හරි ඕනම දෙයකට ඒ app එක අප්ඩේට් කරලා තියාගත්තොත් ඒ bug එක හරහා ඔයාලගේ account එක hack වෙන එක, එහෙමත් නැත්නම් ඔයාගේ account එකට අනවසරයෙන් ඇතුල් වෙන්න තියෙන හැකියාව අවම වෙලා යනවා. නැති වෙන්නෙම කියලා කියන්න අමාරුයි. හැබැයි කොහොම හරි අවම වෙලා යනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලගේ mobile phones apps අනිවාර්යයෙන්ම up to date update කරලා තියාගන්න මතක තියාගන්න. එතනින් එහාට ගියාට පස්සේ ඇත්තටම තියෙන ටික critical ස්ටෙප්ස් ටික. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ critical steps වල first step එක විදිහට ගත්තොත් එහෙම ගොඩක් තැන්වල recommend කරනවා VPN එකක් use කරන්න කියලා. ඒ කියන්නේ virtual private network එක. virtual private network කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් මම කලින් කරපු virtual private VPN ගැන වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේදී මම පැහැදිලි කරලා තියෙනවා මොකද්ද VPN එකක් කියන්නේ, මොකටද VPN use කරන්නේ සහ මොන වගේ අවස්ථාවලද අපි VPN use කරන්න ඕනේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මොකද මේ වීඩියෝ එකෙන් ඔයාලට ලොකු අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් අවශ්‍ය කරනවා නම් ඔයාලගේ සයිබර් ආරක්ෂාව වැඩි කරගන්න ගොඩක් වෙලාවට VPN එකක් use කරන්න. හැබැයි paid VPN එක use කරන්න තියෙනවා නම් ගොඩක්ම හොඳයි. හැබැයි මම අර වීඩියෝ එකේ කියලා තියෙනවා free ගන්න පුළුවන් හොඳ VPNs මොනවද කියන දේ ගැන. ඉතින් ඒ වීඩියෝ එකත් බලලා ඒකෙනුත් idea එකක් ගන්න. ඉතින් සයිබර් ආරක්ෂාව තර කරගන්න පුළුවන් තවත් පියවරක් තමයි VPNs use කරන එක. ඒ වගේම තමයි ඔයාලගේ සයිබර් ආරක්ෂාව තර කරගන්න ඕනේ නම්, ඒක strict කරගන්න ඕනේ නම් සයිබර් ආරක්ෂාව කියන දේ ඔයාලට ගොඩක් වැදගත් නම් ඔයාලට පුළුවන් antivirus software එකක්, එහෙමත් නැත්නම් anti malware software එකක් use කරන්න, එහෙමත් නැත්නම් extension එකක් use කරගන්න. මේවා mobile phone එකට වගේම PC වලටත් තියෙනවා. ඒ වගේම internet browsers වලටත් extensions විදිහට add කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් ගැන in detail videos ඕන නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්නම් මොනවද මේ antivirus සහ anti malware softwares ඒ වගේම extensions කියන්නේ කියලා. ඒ වගේම තමයි අවසාන වශයෙන් මම ඔයාලට recommend කරනවා password managing system එකක් තියාගන්න. ඔයාලා දන්නවා මේ වෙනකොට Google එකේ නම් Google account එකේ default එන password manager එක තියෙනවා. ඒක ඇත්තටම හොඳයි. හැබැයි ඔයාලට ඒක sure නැහැ කියලා හිතනවා නම්, ඔයාලගේ Gmail එක ගොඩක් දුරට ආරක්ෂිත නැහැ කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම password managing system එකක් use කරන්න. මේක app එකක් විදිහට ගන්න පුළුවන්, extensions විදිහට ගන්න පුළුවන්. මොකද මේ password managing system එක හරහා ඔයාලගේ passwords හරියටම protect කරගන්න, ඒවා කාගේවත් අතට පත් නොවෙන්න වග බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම password managing apps ඔයාලා use කරනවා නම් ඒක ඉතාමත් විශ්වාසවන්ත ආයතනයකින්
ඩිවලප් කරලා රිලිස් කරපු පාස්වර්ඩ් මැනේජින් සොෆ්ට්වෙයාර් එකක් ඇප් එකක් යූස් කරන්න. මොකද තර්ඩ් පාටි ඇප්ස් ගන්නකොට ගොඩක් වෙලාවට මේවල සමහර බග්ස් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයාලගේ ෆෝන් එකට ඔයාලා පාස්වර්ඩ් මැනේජින් ඇප් එකක් දාගන්නවා නම් ඒ පාස්වර්ඩ් මැනේජින් ඇප් එක හැක් කරගත්තා නම් ඒ අදාළ කෙනාට ඔයාලගේ ඩීටේල්ස් ඔක්කොම ටික ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි විශේෂයෙන් ඔයාලගේ බැංකු පද්ධතිවල එහෙමත් නැත්නම් ඔන්ලයින් බැංකින් සිස්ටම්ස් වල පාස්වර්ඩ්ස් තියෙනවා නම් ඒවා සේව් කරන්න එපා ඒ පාස්වර්ඩ් මැනේජින් එකට. මොකද බැංකු පද්ධතියක තියෙන්නේ ඔයාලගේ සල්ලි ඒ වගේම ඔයාලගේ Binance accounts තියෙනවා නම් ඒවා ලින්ක් කරන්න එපා. මොකද ඒ වගේ දෙයක් හදිස්සියෙන් හරි මොනම හේතුවක් හරි මත හැක් වුණොත් එහෙම ඔයාලගේ සල්ලි ටිකත් ඒගොල්ලන්ට එළියට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට නම් බැංකු පද්ධතියකින් එහෙමත් නැත්නම් ඔන්ලයින් බැංකින් සිස්ටම් එකකින් සල්ලි ට්‍රාන්ස්ෆර් කරනවා නම් OTP එක අනිවාර්යයෙන් එන්ටර් කරන්න ඕනේ. OTP එක එන්නේ තමන්ගේ ෆෝන් එකට. ඉතින් අන්න එතනත් පොඩි බෙනිෆිට් එකක් තියෙනවා. පොඩි නෙමෙයි සෑහෙන ලොකු බෙනිෆිට් එකක් තියෙනවා. ඉතින් ඒ දේවලුත් මතක තියාගන්න. මොකද අපිට ඕනවට ගියාට සල්ලි ට්‍රාන්ස්ෆර් කරගන්න බෑ හෙට මෙහෙට. හැබැයි මම මෑතක දැක්ක නිවුස් වල පෙන්නනවා එක්ක පුද්ගලයෙක්ගේ සල්ලි වගේක් යම් කිසි පුද්ගලයෙක් හොරකම් කරලා තියෙනවා. හැබැයි ඒක වෙලා තියෙන්නේ අයිතිකාරයාගේ වැරද්දෙන්. එයා කෝල් කරලා සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න අහලා කෝඩ් එකක් එනවා සර් මේ කෝඩ් එක මට කියන්න කිව්වහම අරයා OTP එක ඒ අදාළ පුද්ගලයාට දීලා තිබුණා. ඒ OTP එක හරහා එයා සල්ලි ඔක්කොම ටික එළියට ඇදලා අරගෙන තිබුණා. ඉතින් අන්න ඒ වගේ දේවලුත් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් වෙන්නේ ඇත්තටම සයිබර් ආරක්ෂාව පිළිබඳව දැනුමක් නැති පුද්ගලයන් මේ දේවල් ඇක්සස් කරන්න ගියපුවම තමයි ඒ වගේ දේවල් වෙන්නේ. ඉතින් ඒ හින්දා මම හැමෝටම යෝජනා කරනවා පුළුවන් තරම් තමන්ගේ සයිබර් ආරක්ෂාව, ඒ කියන්නේ තමන්ගේ ආරක්ෂාව වගේම තමන්ගේ ඩිජිටල් ලයිෆ් එකේ තියෙන ආරක්ෂාවත් වැඩි කරලා තියාගන්න. මොකද ඩිජිටල් ලයිෆ් එක කියන්නේ මොනවා හරි දෙයක් වුණොත් එහෙම රිවර්ස් කරන්න ටිකක් අමාරු දෙයක්. ඉතින් ඒ හින්දා මොකද තියෙන පුළුවන් ගොඩක් දෙනෙක්ගේ මොබයිල් ෆෝන්ස් වල තියෙන පුළුවන් high sensitive details. එහෙමත් නැත්නම් ඉතාමත් සංවේදී දර්ශන. මොකද මේ දේවල් තියාගන්න එපා කියලා නීතියෙන් බලපෑමක් නැහැ. මේ දේවල් තියාගන්න තමන්ට නිදහස තියෙනවා. ඒ වගේම මේ දේවල් පරිස්සම් කරගන්නගේ වගකීමක් තියෙන්නේ තමන්ටම තමයි. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවල් පරිස්සම් කරගන්න අනිවාර්යයෙන්ම ඔයාලා මග බලා ගන්න ඕනේ. ඉතින් ඒ හින්දා මේ සයිබර් ආරක්ෂාව කියන එක ගැන ගොඩක් ලොකු අවධානයක් මේ වෙනකොට ඒ දේවල් වලට දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මට ඔයාලත් එක්ක කතා කරන්න උවමනා වෙලා තිබුණේ. කොහොම හරි ඔයාලගේ සාමාන්‍ය ජීවිතේ වගේම ඔයාලගේ ඩිජිටල් ලයිෆ් එකත් ආරක්ෂාකාරීව පවත්වාගෙන යන්න මේ ටිප්ස් 6 ගොඩක් ලොකුවට ඔයාලට උදව් වෙයි කියලා මම විශ්වාස කරනවා. කොහොම හරි මේ පිළිබඳව ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මේ දේට රිලේටඩ් වීඩියෝස් ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒ දේවලුත් බලන්න. මොකද මම කියලා තියෙනවා ලීක් වෙන්නේ කොහොමද? ඒ වගේම VPN යූස් කරනවා නම් මොනවද අපි බලන්න ඕන කාරණා, VPN එක යූස් කරනවා නම් මොනවද හොඳ VPNs, ඒ වගේම antivirus softwares, anti malware softwares, ඒ වගේම antivirus යූස් කරනකොට තියෙන benefit මොනවද, disadvantages මොනවද? මෙන්න මේ වගේ ගොඩක් දේවල් ගැන අපි කතා කරලා තියෙනවා. ඒ දේවලුත් වීඩියෝස් තියෙනවා channel එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මේ පිළිබඳව ඔයාලට මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ හැම කමෙන්ට් එකක්ම මම පර්සනලි කියවනවා. මේ විදිහට තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මාස්ටර් ටෙක්ව subscribe කරන්නේ නැතුව නම් ඔයාලා තාමත් මේ වීඩියෝස් බලන්නේ. අනිවාර්යෙන් පහල තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට හැපෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවට notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපේ social media ටික අනිවාර්යයෙන්ම like එකක් දාලා follow කරන්න. මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනවා.